Good morning. Hello. ඔව් අම්මා, good morning. මං වදමල් තෙල් එකක් කිව්ව වෙද ගෙදරින් කතා කරන්නේ. ආ රයිට් හරි. මම ඔක කලින් ගෙන්න ගත්ත දුවට ඕන වෙලාව ආපහු ඉවර වෙලා තියෙන නිසා තමයි මම දැම්මේ. ෆ්‍රිජ් එක දාලා ඇති මට ඒකට එවන්න. ඔව් මොකටද ළමයාට මේ තෙල් එක ගත්තේ? ඒකේ සාමාන්‍ය එයාට මිග්‍රේන් තියෙනවා. ඒකෙන් මිග්‍රේන් තියෙනවා සහ කොණ්ඩේ ටිකක් යන ගතිය තියෙනවා. ඒත් එයාට ඒක ටිකක් ඒ කියන්නේ මැච් වුණා යූස් කරාට පස්සේ. වෙනසක් තිබුණා. ඒක නිසා තමයි ඒක ආපහු අපි ගෙන්නන්නේ. වෙනසක් තියෙනවා කියන්නේ දැන් කොණ්ඩේ යන ගතිය අඩු. ඔව් කොණ්ඩේ යන ගතිය අඩු වෙලා තිබුණා. ඔව් ඊට පස්සේ එයාට අර තිබුණේ ග්‍රෝත් එක ටිකක් වැඩි වෙලා තිබුණා. තිබුණට වඩා. ඒකෙන් තමයි. මිග්‍රේන් ගතිය? මිග්‍රේන් ගතියත් එයාට අර නිකන් හැදෙන ප්‍රමාණය පොඩි අඩුවීමක් තිබුණා ඒ මාසෙ. ආහා. මේ කලින් විස්තර පත්‍රිකාවක් එව්වා ඒක හම්බ වුණා. ඒවල තිබුණා. ඔව් ඒවල තිබුණා අර කන්න ඕනේ කෑම වර්ග ඒ ටික තියෙන එක ලැබුණා. ඔව් ඒ ටිකත් හරියටම වෙද මහත්තයා කියලා තියෙන විදිහට කරනවනේ නේද? ඔව් කරනවා. ඒක නිසා තමයි මං ආපහු ඒ ඔයිල් එකම යා හොයනවා මේ ගෙන්න ගන්න. මට පස්සේ කොහොමද නම්බර් එක සේව් කරලා තිබිලා තිබුණ ෆෝන් එකේ ඒකෙන් තමයි මේ කතා කරේ. ආ හරි අම්මා මං එකක් එවන්නම්. ලබන සතියේ බ්‍රහස්පතින්දට කලින් හම්බුනේ නැති වුණොත් කෝල් එකක් දෙන්න. හරි හරි. වෙද මහත්තයාට කතා කරන්න උවමනාවක් තිබුණොත් දැන් 8:00 පස්සේ වගේ කෝල් එකක් ගන්න. කෝල් එකක් ගන්න නේ. එතකොට මේ දැන් කොහොමද ළමයාගේ ඉගෙනීම් කටයුතු එහෙම? ගැටලුවක් නෑ කරගෙන යනවා දැනට. හා හා. හරි අම්මා එහෙම වුණොත් මං එවන්නම්. මේ හරි අම්මා හරි බුදු සරණයි. හරි okay thank you. හරි..